පුතා ගමෙන් කැන්දාගෙන මහ ගෙදරට ගෙනා. මගේ මැණිකෙත් මොකද ඉතින් අවුරුද්දට එකා ගානේ අපේ පැටවුගේ දොර පුරවනා. අපට තියෙන එකම සතුට දුකට සැපට එකම බේත ප්‍රතිපලගේ දොර පිරුණා. ජෝ මහත්තයා මට කියන්නේ උඹට පැදුර බෑගුණත් ඇති කියලා. පාර තොටේ යන එන එක අඟනුන් නිඟ සොලව සොලව පලා පුහිර ඇඳුම් ඇඳලා අප සිත දවනා. පාර තොටේ යන එන එක අඟනුන් නිඟ සොලව සොලව පලා පුහිර ඇඳුම් ඇඳලා අප සිත දවනා. අනේ අපි අව්වට නැති වුණාට දැක නොදැක්කා ගානට ඒ සේරම විඳ දරාන ගෙතුලට ඇදුනා. ඒ ගත විඳි පීඩාවන් අහිංසකී පිටින් ඇරියේ ප්‍රතිපලගේ දොර පිරුණා. ඔන්නේ ප්‍රතිපල ලොක්කි මද්දුමයා උක්කුම් පුතා චූටි මැණිකේ සුදා සුදු නෝනා මහත්තයා පොඩි කුමාරි කිරි පුතා අනිත් එක බේබියා. විනෝදයට දුක් කඳුලට ඉඩෝරයට මහ වැස්සට සම්බන්ධතාවය නොබිඳීම පවතිනා. විනෝදයට දුක් කඳුලට ඉඩෝරයට මහ වැස්සට සම්බන්ධතාවය නොබිඳීම පවතිනා. අනේ සමහර රටවල රජවරු තෑගි දුන්නලු මෙව්වට ඇහුවම මැණිකේ ගැන සතුට ඉතිරුණා. පුංචි උන්ගේ හුරතලේම මිසක් අපිට වෙන මොනවද ප්‍රතිපලගේ දොර පිරුණා. එහා ගමෙන් කැන්දාගෙන මහ ගෙදරට ගෙනා. මගේ මැණිකෙත් මොකද ඉතින් අවුරුද්දට එකා ගානේ අපේ පැටවුගේ දොර පුරවනා. අපට තියෙන එකම සතුට දුකට සැපට එකම බේත ප්‍රතිපලගේ දොර පිරුණා. ජෝ මහත්තයා මට කියන්නේ උඹට පැදුර බෑගුණත් ඇති කියලා. අයියෝ ජෝ මහත්තයා මට කියන්නේ උඹට පැදුර බෑගුණත් ඇති කියලා. අයියෝ ලැජ්ජා.